දෙනාටම ආයිබෝවන් එல்லோருக்கும் வணக்கம் තුන්වෙනි ශ්‍රේණියේ තුන්වෙනි කොටස කියලා දෙන්න හදන්නේ ඒ තමයි පළතුරු වර්ග. පළතුරු වර්ග ගොඩාක් තියෙනවානේ. දැන් ඔය සමහර පළතුරු ලංකාවට ගේන්නත් පවුද ඩොලර් නැති වුණා නේද? අද අපි ඉගෙන ගන්න පළතුරු වර්ග කීපයක්. මේ සතියේ දෙවෙනි කොටස පාඩම් කරන්නත් මම හිතන්නේ ඔයගොල්ලෝ. අද තුන්වෙනි කොටස අපි ඉගෙන ගන්න පළතුරු. අපි ඉස්සරලාම ලියාගමුකෝ පළතුරු. ලියාගම් බලන්න. வாழைப்பழம் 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 කියන්නේ வாழைப்பழம் வாழைப்பழம் කියලා කියන්නේ මොනවද දන්නවද? කෙසෙල් මොනවද? කෙසෙල් වලට කියනවා வாழைப்பழம் කියලා. තේරුණාද? ඊළාට අන්නාසි පළම් අන්නාසි පළම් අන්නාසි පළම් කියනවා අන්නාසි පළම් අන්නාසි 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 පළම් කියනවා අන්නාසි මාම් පළම් මාම් පළම් මාම් පළම් මාම් පළම් මාම් පළම් කියන්නේ අඹ මාම් පළම් කියන්නේ මොනවද? අඹ අඹ පපාසි පළම් පපාසි පළම් පපාසි පළම් පපාසි පළම් පපාසි පළම් කියන්නේ මොනවද? ගස් ලබු නැත්නම් පැපොල් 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 නැත්නම් ගස් ලබු තෝඩම් පළම් තෝඩම් පළම් විශේෂ දේශීය කියන තෝඩම් පළම් තෝඩම් පළම් කියන්නේ මොනවද? තෝඩම් පළම් තෝඩම් පළම් දොඩම් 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 කියන්නේ මොනවද? තෝඩම් පළම්. හරි පහයි තියෙන වචන. විශේෂයෙන් තියෙන්නේ පහයි. තෝඩම් පළම්. හා வாழைப்பழம் කෙසෙල් අන්නාසි පළම් අන්නාසි මාම් පළම් අඹ පපාසි පළම් පැපොල් තෝඩම් පළම් දොඩම්. මේක හරියට පළම් කියනකොට ඉදුණු කියලා තමයි දෙමළ වල එන්නේ. ඒතොර ඉදුණු අඹ ඉදුණු කෙසෙල් එහෙම තමයි ඉන්නේ. පස්සේ ඒවා අපි ඉගෙන ගමු. ඉහළ පන්තිට ගියාම දැනට ලියා ගන්න வாழைப்பழம் කෙසෙල් අන්නාසි පළම් අන්නාසි මාම් පළම් අඹ පපාසි පළම් පැපොල් තෝඩම් පළම් කියන්නේ දොඩම්. ලියා ගන්න බලන්න.
ලියාගත්තද? ඔන්න අපි බලමු. වාලේ පළම් කෙසෙල්, අන්නාසි පළම් අන්නාසි, මාම් පළම් කියන්නේ මොනවද? අඹ, පප්පාසි පළම් කියන පැපොල්, තෝඩම් පළම් කියන මොනවද? දොඩම්. එතකොට දැන් මේකේ කැමති අයට අකුරුත් එක්ක ලියා ගන්න පුළුවන්. අනිත් අයට මේ වචන විතර ලියා ගන්නත් පුළුවන්. කැමති විදියක් ගැටලුවක් නැහැ. එහෙනම් දැන් ඔන්න 3 වසරේ අපේ 2 වෙනි කොටස අවසానයි. 2 වෙනි කොටස තමයි දැන් කියලා දුන්නේ. ඊළඟ දවසේ මම කියලා දෙනවා 4 වෙනි කොටස. අපි ඒකෙන් බලාපොරොත්තු වෙන 4 වෙනි කොටස වල මල් උගන්වන්න. මල් වර්ග විෂය නිර්දේශය තියෙනවා. ඒ ටික තමයි ඊළඟට උගන්වන්නේ 3 වසරට. මල් වර්ග 4 වෙනි කොටසේ 3 ශ්‍රේණියේ මල් වර්ග තමයි කියලා දෙන්නේ. එහෙනම් අදට ඇති සියලු දෙනාටම ආයුබෝවන් එல்லோருக்கும் வணக்கம்.